මේ මොහොත කොච්චර ගැඹුරුද මේ පෙනෙන මොහොත කොච්චර නම් රහස් හංගගෙන ඉන්නවද මොහොතෙන් ගොඩට ගෙනාපු මස්සෙන් හැර තවත් කොච්චර නම් මස්සෙන් මේ මොහොත හංගන් ඉන්නවද ඒ නිසා අපි යමක් මොහොතට සමාන කරද්දී एक पारक निमी सीय पारक कल्पना करानुंडे मे हमन मुहुद हुलंगे तीयने ए गुप्त बाबा मे दाकुनु लाका मे बैलित मे पोलबित समहार गुप्त देवाय संग विलातीयनवा दाकुन कियाने मुहुदाक अपि यान्ने मे मुहुदे पीनान्न हैबै वतुरट निमी गोडट අපි හොයාගෙන යනවා මේ දකුණු ලක ඔබෙන් සංගවාගෙන සිටින හෙළ වෙද පරම්පරාවක්. කම දෝෂ සමග්නි සමධාතු මය ප්‍රියා ප්‍රසන්න ආත්ම ඉන්ද්‍රිය මන ස්වස්තිති අවිදීය ආයුෂ වින්දන වටනා අතුර වේදනා මටිනා ආයුර්වේදයේ හෙළවෙද අරුමේ උරුමය විසුමය කැන්දන සුවසත්කාරය සුඛී දීඝායු ආයුබෝ ආයුබෝ සුඛී දීඝායු දකුණුලක මාතර කියන්නේ ලංකාවේ හෙළවෙද කමේ රහස් සංගවගෙන සිටින තවත් එක් බිම්කඩක්. මාතර දිස්ත්‍රික්කයේ මාතර නගරයේ සිට ගොඩගම මාලිම්බඩ පසු කරන විට අපට හමුවන සුන්දර ග්‍රාමයක් තමයි තෙලිච්චිවිල කියන්නේ. තෙලිච්චිවිල දැන් බලන්නේ තෙලිච්චිවිල විසෝදොල ඇල්ලපා මුලින් පටන් ගැනෙන තෙලිච්චිවිල ග්‍රාමය තාමත් නාගරික නොවුන ස්වභාවික වනස්පතීන්ගෙන් ගහණය වුන බිම් කඩක් ලෙස ප්‍රචලිතයි. බැලූ බැලූ අත මඩින් හා නිලෙන් ස්වයංපෝෂිත තෙලිච්චිවිල මහ පොළව අපට නැතත් හෙළ වෙද දුරන්ට නම් ඔසු හලකට සමාන බව මේ චාරිකාවේදී ඔබට පසක් වේවි. විෂගෝර සර්පයා දැක නෑර මෝඩයා ජනප්‍රවාද කතාවක් තියෙනවා. ඇත්තටම මේ කතාවේ තේරුම මෝඩයෙක්ම සර්පෙක් ගාවට යවන්න එපා කියන එකද? නැත්නම් සර්පෙක් දැක්කම අතාරින කෙනා මෝඩයෙක් කියන එකද? ප්‍රශ්නාර්ථයක්. ඇත්තටම සර්ප විද්‍යාවත් එහෙමයි. විෂවෙද පරම්පරාවෙන් ඖෂධ කරන වෙද මහතුරු මේ ගුප්ත ශාස්ත්‍රයත් එක්ක තමයි පෙරලි කරන්නේ. මාතර ඉඳලා තෙලිච්චිවිලට කිලෝමීටර් 13ක් 14ක් විතර අපි ආවා. දැන් ඉන්නේ තෙලිච්චිවිල. වැස්සත් අපිත් එක්ක මාතර ඉඳලා තෙලිච්චිවිලට ආවා. හැබැයි වැස්සට බෑ නවත්තන්න මේ ගුප්ත ශාස්ත්‍රය ගැන ඔබට කියන කතාව. මාතර නගර සීමාවේ ඉඳන් කිලෝමීටර් 13ක් 14ක් පසු කළාම අපිට හමු වෙනවා හරි අපූර්ව පුද්ගලෙක්. ඔහු නමින් ටී.කේ. සිරිල්. විෂ වෛද්‍ය විශාරදවරයෙක්. තෙලිච්චිවිල විෂවෙද පරම්පරාවේ වත්මන් පුරුක තමයි ඔහු. සිරිවෙද මැදුරේ සර්ප විෂවෙද මහත්තයා. හොඬල අලත් නමු කහ සමගින්දලුලු කොටා මලව කට කලු කෑමක බඳිනු කිතුළු මුලක් උස දෙසිය ඇඹුලෙන් පොවනු මෙවනු වසින් කට කලු කෑවිස බසිනු. මාතර තෙලිච්චිවිල විෂවෙද පරම්පරාවේ ආරම්භය මීට වසර ගණනාවකට පෙර සිදු වූවක්. ටී.කේ. ඩේවිඩ් විෂවෙද ඇඳුරුතුමාගෙන් පසුව
ඔහුගෙන් යෂ්ටිය බාරගත්තේ ඔහුගේ පුත් ටීකේ සිරිල් කරුණාවංශ මතුගම ආනන්ද ශාස්ත්‍රාලයේ වෙදදුරන් 500කට අධික පිරිසක් අතුරෙන් ප්‍රථමයා ලෙස තම ශාස්ත්‍රීය දැනුම තවමත් මිනිසුන්ට බෙදා දෙමින් පවතී සර්ප වෙදකම කරන්නේ මෙලෙසයි කියා පෙන්වීමට නොහැකි නමුත් මේ ගමන අපි යන්නේ ඒ ඉසිවරයාගේ වනපොත් කළ දැනුම ඔබගේ මතක ගබඩාවේ තැන්පත් කිරීමේ අරමුණෙන් මාතර ඉඳලා අපි තෙලිජිවිලට ආවා සිරි වෙද මැදුරට ටීකේ සිරිල් කරුණාවංශ විෂ වෛද්‍ය විශාරදතුමා ළඟට අපි ආවා මේ තෙලිජිවිල විෂ වෙද පරම්පරාවේ වර්තමාන පුරුක තමයි එතුමා ආයුබෝවන් ඔබතුමා ආයුබෝවන් දැන් බටහිර වෛද්‍ය විද්‍යාවේ MBBS ඒ උපාධියත් එක්ක තමයි වෛද්‍යවරයාගේ මට්ටම ශක්තාවේ තීරණය කරන්නේ. හැබැයි ආයුර්වේද සිංහල වෙදකමේ එහෙම නෙමෙයි වෙද පරම්පරාවත් එක්කයි ඒ මට්ටම ශක්තාවේ තීරණය කරන්නේ. ඉතින් අපි තෙලිජ්ජිවිල විෂ වෙද පරම්පරාවේ ඉතිහාසය ටිකක් මුලින්ම දැනගන්න කැමතියි ඒ නිසා. මෙහෙම අද ශ්‍රී ලංකාවේ සෑහෙන ජනප්‍රිය තෙලිජ්ජිවිල DG ජේමිස් අප්පහාමි කියන විශ්වවිද්‍යාල මහා ඇදුරුතුමා තමයි ලංකාවි බුද්ධදාස රජතුමාගෙන් පස්සේ විසගෝර සර්ප පණ පිටින් පරිහරණය කරමින් සර්පේදකම කරේ ගෝලෝ දාස් ගානක් ලංකාව හතර වටේ බිහි කරා එතකොට ඉන් පස්සේ එතුමාගේ පුතු දෙන්නයි තුන් දෙනෙක් වෙදකම කරනවා ඒ කියන්නේ DG විජේපාල විසවේද ඇදුරුතුමා එතුමත් හොඳට වෙදකම කරලා පන්ති දාලා සීලු දනාටම තුගන්නලා ඊට පස්සේ අපි අතරින් සමු ගත්තා ඊළඟට ජයසිංහ දික්මාදුගුඩගේ වෙද මහත්මයා කියන්නේ ඊළඟ අපි පුංචි මාමා එතුමත් වෙදකම කරගෙන ඉඳලා අපි අතරින් වෙන් වුණා ඊට පස්සේ එක්මන් දික්මාදුගොඩගේ කියන්නේ මගේ ලොකු මාමා එයාත් අපි අතරින් සමු ගත්තා ඊට පස්සේ මගේ තාත්තා තමයි විෂ වෛද්‍ය ආචාර්ය TK ඩේවිඩ් ඒත් අපිට තාත්තත් අහිමි වුණා ඊට පස්සේ අපි මේ වෙදකම කරගෙන යනවා ඒ කියන්නේ වසර වලින් ගත්තොත් වසර කීයකට වඩා වැඩිද 100කට වැඩිය පරණයි කියලා කියන්න පුළුවන් ඉතිහාසයක් තියෙනවා තියෙනවා වෙද මහත්මයා දැන් සර්පෙක් දෂ්ට කළාට පස්සේ අපි මුලින්ම මොකක්ද කරන්න ඕනේ මුලින්ම සර්පෙක් දෂ්ට කරොත් ඒ දෂ්ට කර රෝගියා සර්පය දෂ්ට කරාම ඊට පස්සේ වියතක් විතර මැනලා ඊට උඩින් පොඩි බැම්මක් දාන්න ඕනේ හැබැයි ඒක දාන්න කියලා තියෙන කොටදිඹුල පට්ට එකෙන් ඒක වඩාත් හොඳයි එහෙම නැත්නම් අපිට රෙදි පටියක් මොන හරි පටියකින් බැන්දත් කමක් නැහැ ගැට ගහන්න ගැට ගැහුවම විස වේගේ උඩට එන්නේ නැහැ ඒක తాවකාලික විසඳුමක් ඒ වුණාට උඩට එන්නේ නැහැ කාපු තැන ඉඳලා දැන් සර්පය අපි හිතමු අචල මෙතන දස්ත කර කියලා අපි මෙතන ඉඳලා වියතකට උඩින් මෙහෙම බඳිනවා තද වෙන්න බඳිනවා බැඳලා හැකි ඉක්මනට වෛද්‍යවරයෙක් හොයාගෙන අපිට යන එක තියෙනවා ඒ ඇයි එහෙම ගැට ගහන්නේ ගැට ගහන්නේ විස වේගයේ උඩට ලේත් එක ගමන් කරනවට උඩට යනවට එතකොට සර්පය වරගෙන ඉන්න ඕනේද සර්පය මෙහෙමයි සර්පය අරගෙන ආවත් හොඳයි සර්පය අරගෙන නාවත් ප්‍රශ්නයක් නැහැ ඉතින් අපිට ඒක රෝග ලක්ෂණ අනුව දූත ලක්ෂණ අනුව දැනගන්න පුළුවන් ප්‍රධානම දේ තමයි රෝගියා දෂ්ට කර රෝගියෙක් සර්පෙක් දෂ්ට කරනමනේ මේ දෂ්ට කරන් පස්සේ මේ රෝගියා බය නැති කරන්න ඕනේ රෝගියා බයවත් ගන්න නරකයි අපි හිතමු දැන් අපි නාගේ දෂ්ට කරලා නම් අපි මේ රෝගියට ඇහෙන කියන්න ඕන කුණ කටුවෙක් වගේ පොඩි සතෙක් දෂ්ට කරා උකට බය වෙන දෙයක් නැහැ ඕයි තර ලොකු දෙයක් නෙවෙයි කියන්නේ මේ රෝගියාගේ හිත හොඳ කරන්න ඕනේ එතකොට තමයි වෛද්‍යවරයාට මේ ඉක්මන් කරලා ඉක්මනට මේ රෝගිය සුවපත් කරන්න පුළුවන් බය වෙන්නේ නැති වෙන්නේ බය වෙන්නේ නැති වෙන්නේ වෛද්‍යවරයාට આવත් වෛද්‍යවරයාට තියෙන්නේ කිසිම විදියක ලෙඩට බය කරන්න හොඳ නැහැ කාපු සතාගේ නම කියන්න හොඳ නැහැ පුළුවන් තරම් ලෙඩ බිම තියාගෙන තමයි වෙදකම් කරන්න ඕනේ ලෙඩ බිම තියා වෙදකම් කරන්න ඕනේ සෙනිකව දෙන්න බේත් වර්ග තියෙනවා ඒක නල මුත්‍රයෙන් දෙන්න ඕන ගව මුත්‍රයෙන් දෙන්න පුළුවන් මීපැණි දෙහි ඇඹුලෙන් ඕ විදියට අනුපාන දාලා රෝගියට අපි දෙනවා කියන්නේ ඉස්සෙල්ලම ප්‍රථමයෙන්ම සියලුම සර්ප විසට අපි දෙනවා උඳු පිළිය කොළ ටිකක් අරගෙන උඳු පිළිය දළු අරගන්නවා අරගෙන අහු දළුත් එක්ක කලවම් කරලා හොඳට කොටලා ඉස්ම ටිකක් ලල් මුත්‍රයෙන් බොන්න දෙනවා එහෙම නැත්නම් ප්‍රධානම නයිවිසරණ ප්‍රධානම බේත තමයි බුලත් දළු ගම්මිරිස් හොඳට කොටලා දිතෙල් සමග පුවන්නවා ඒ ප්‍රථම බේත තමයි නාගවිසට ඊපස්සේ තව මේ වෙදකම් කරන්න තියෙනවා
වෙදමහත එතකොට දැන් සමහරවට දැන් අර පටියෙන් ගැට ගහන්න කිව්වනේ ගැට ගැහුවට පස්සේ කාපු කොටස වියතක් තියලා ගැට ගහන්නේ ඒ කොටස හිරි වැටෙන්න පුළුවන් කියන්නේ මොනවද දැනෙන්නේ නැති වෙන්න පුළුවන් ඉදි වෙන්න පුළුවන් ඒ විෂ වැඩියෙන් එතන ක්‍රියාකාරී වෙනවා වෙන්න පුළුවන් සමහරව එක එක දේවල් කරනවා නේද එතකොට එක එක දේවල් කරන සමහර ධෛර්යවන්ත කට්ටිය ඉන්නවා දැන් අපි හිතමු සර්පෙක් ඇඟිල්ලක් වගේ දෙයක් දෂ්ට කරගෙන කියලා ටක් ගාලා ඇඟිල්ල කපලා දානවා එතකොට ඇඟිල්ල අහිමි වෙනවා විෂ ශරීරය ගත වෙන්නේ නැහැ නමුත් ඕක තමයි ක්‍රමය බැඳගෙන හැකි තරම් ඉක්මනට වෛද්‍යවරයෙක් ගාවට යන්න වැඩි වෙලාවක් තියෙනකොට මේ අත හිරි වැටෙන ගැ තියෙනවා ඒවා සුළු කාලයකින් නම් අපිට පුළුවන් බෙහෙත් වලින් ඒවා හදලා දෙන්න ඒක නිසා තමයි මම කිව්වේ පුළුවන් තරම් ඉක්මනට වෛද්‍ය ප්‍රතිකාර හොයමින් යන්න සහ දැන් ඒ ගාන දේවල් තියලා ගැට ගහන්න හොඳ නැහැ නේද නිකන් ආලේප කරන්න විතරයි ආලේප කරන්න තියෙන්නේ මුකේ ලේන මිරිකලා විසුරුණ ගලක් හෝ මේ වගේ විසුරුණ ගලක් තිබුවොත් වැඩිම හොඳයි වෛද්‍යවරු උනක් කරන්නේ ඒක මේ වගේ විසුරුණ ගලක් එතන කෑ ස්ථානේ මෙහෙම එන්න ලේන මිරිකන මුකේ මිරිකලා මේ ගල මෙහෙම තියනවා තිව්වා මේක බදා ගන්න කින් තුල්ල වගේ දරුව කිරි උරන්න වගේ මේකට විෂ උරනවා උරල උරනහම මේක බිමට වැටෙනවා ගලේ ආරක්ෂාවට ගල පොල් කිරින් හරි මව් කිරින් හරි හොදන් අපි පැත්තෙන් අරන් තියලා රෝගියට ඉක්මනට ඉතින් ප්‍රතිකාර කරන්න මේකෙන්ම සුව කරන්න බෑ එක බේතකින් සුව කරන්න බෑ සමහරුන්ගේ මේ සර්පය කෑවට පස්සේ තන හොයාගන්න ටිකක් අමාරු වෙනව නේද? සමහර වෙලාවට ඒ දෂ්ට කරපු තන එහෙම හොයාගන්න බැරි වෙන වෙලාවට කොහොමද ප්‍රතිකාර කරන්නේ? එහෙම බැරි වෙන වෙලාවල් සුළු වශයෙන් හරි දලයක් වැදුනොත් තමයි විසක් ශරීරගත වෙන්නේ. ඔව්. දලයක් නොමේදී කවදාවත් විසක් ශරීරගත වෙන්නේ නැහැ. ඒ දලඹුවන්ගෙන් වගේ මාංශ වලට විසක් එනෝ මිසක් අපේ ලේත් එක මිශ්‍රණ නෙමෙයි කවදාවත් සර්ප විසක් එන්නේ නැහැ. ඒක නිසා පොඩි මුඛයක් හරි තියෙන්න ඕන. සර්පෙන් දෂ්ට කරලා නැහැ. දැන් ගොඩක් වෙලාවට කැලේ යනකොට එහෙම නැත්නම් ඔය පොඩි කොළ වර්ග තියෙන තැනක වෙන්න පුළුවන් රාත්‍රී නිින්දෙදි වෙන්න පුළුවන් මේද මහත්මයා සතා කනවා දකින්නේ නැහැ. ඒ කියන්නේ අපිට දැනෙනවා සතෙක් කෑවා කියලා හැබැයි සතා කනවා දකින්නේ නැහැ. අපිට ඒ නිසා අඳුර ගන්න බැහැ සතෙක් කෑවද නැද්ද කියලා. හැබැයි වේද මහත්මයාට රෝග ලක්ෂණ දූත ලක්ෂණත් එක්ක මේ කාලා තියෙන සතෙක්ද නැත්නම් වෙන මොකක් හරිද මොන වගේ සතෙක්ද කාලා තියෙන්නේ කියලා අඳුර ගන්න පුළුවන් නේද? ඔව් අපේ අර පාරම්පරික දැනුම අනුව අපි ඒක රෝග ලක්ෂණ අනුව होयागन्नमा दूत लक्षण होयागन्नमा रोगी अगे दस्तकर मुखे दिहा बल अभी तेरुंगान एक एक विद्यार्थी हम तेरुंगानी में है कि आवती है नागेन विद्यान विद्यार्थी මේ සිංහල වෙදකම අපි සමහර තැන්වල දකින්නවා සිංහල සාහිත්‍යයත් එක්ක පවා හරි සම්බන්ධයක් තියෙනවා. ඉතින් ඔය වෙද මහත්මයා මතක් කළා රෝග ලක්ෂණ දූත ලක්ෂණ අනුව ඒ රෝගයට ප්‍රතිකර්ම කරන්න කලින් හඳුන ගැනීමේ අවශ්‍යතාවය පහසුකම තියෙනවා කියලා. ඒ ගැන සාහිත්‍යයත් එක්ක හරි අපූර්වට දක්වන්න පුළුවන් නේද වෙද මහත්මයා? නයෙක් කෑව කිය මින් කෑ ගසාගෙන दूत नलल तब मिंग वेंद वेटी गिना गात यकिंग बिम इरियंद की वोतिना बेत कुमट ओहु हट सिदु वे मरना एक यानने नाई क्या वेगिला दैत पलोवे गागिन वाइज्य बरया गावत आविल्ला खाकुलें इरियंद यंद की वोत ये रोगिया बहुम बरपतराई बहुम असाध्याई कीन कतमाई अपने दनगान थी एकाई अचला हिम किया ने एक तमाई दूत लक्षण मिन्न रोग लक्षण कटिंग ले से मत उदना से नुत ले यामिन वेगे नुत मल सुर वेद कले थदिन कै मुके विष दल हतर पाले वेदिन नुति वेत नंग हु करूम पाले कटिंग ले इनवा सेमा इनवा नासेंग इनो वही भी दिए टेबिल्ला रोग लक्षण पिरनो तापटे ये रोगिया सुव करन अपहासु වෙදමහත්මයා දැන් අර මොනවහරි දෙයක් කරලා ඉක්මනින් වෙදමහත්මෙක් ළඟට වෙදෙක් ළඟට අපි එකගෙන යනවා කියන මතය අපි ළඟ තියෙනවා ඉක්මනින් යන්න ඕනේ. එතනදී අර කරපිංචා යුෂත් එක්ක පොල් කිරි මිශ්‍ර කරලා බොන්න දෙනවනේ. ඕනෙම සර්පෙක් කෑවට පස්සේ එහෙම දුන්නට කමක් නැද්ද? සාමාන්‍යයෙන් එක එක සතාට පොල් කිරි නොදා දෙන අවස්ථාවල් තියෙනවා. පොල් කිරි මිශ්‍ර කරලා දෙන අවස්ථාවල් තියෙනවා. දැන් වෛද්‍ය ක්‍රමානුව සිංහල පාරම්පරික වෛද්‍ය ක්‍රමානුව අපි හිතමු කුණ කටුවා පත්තාය ගෝනුස්ස වගේ පොඩි සතෙක් බඹරෙ දෙබරෙක් වගේ කරොත් මොනම හේතුවක් උඩවත් සීතල වෙන්න සීතලක් දෙයක් දෙන්න හොඳ නැහැ. පොල් කිරි සීතලයි. ඔව්. එයාට දෙන්න හොඳ නැහැ. ඒක නිසා පොල් කිරි නොදා ලුණු නොදා දෙන්න ඕන. සාමාන්‍යයෙන් ලොකු සර්පෙක් දෂ්ට කරොත් සීතල දේවල් වෙනට කමක් නැහැ. වෙදමහත්ම දැන් අර පොඩි සත්තු කියලා කිව්වනේ සමහර අය ගණන් ගන්නෑ එහෙම පොඩි සත්තු කෑවම ඒ කියන්නේ එහෙම වෙදමහත්මෙක් ළඟට යන්න ඕනේ නැහැ කියලා හිතනවා එහෙම දන්න දෙයක් කරලා එහෙම හිතට කමක් නැද්ද
කමක් නැහැ ඉතින් එක එක ශරීර අනුව දැන් අපි හිතමු අපි පැයක් ජීවත් වෙන්න පුළුවන් නම් නයිට් ඩස්ට් කරලා කෙනෙකුට පැය දෙකක් ඉන්න ඒ ඇඟේ ශක්තිමත් අනුව තමයි සමහරකට මිනිණ්ඩි 15යි ඉන්න බෑ ජීවත් වෙ සමහරකට පත්තයක් කැවුත් ඒවලට විසක් දැනෙන්නේ නැහැ පමණෙකුට හුඟක් දැනෙනවා ඒ කොහොම වුණත් පසුව හරි මොනවා හරි බේතක් කරන්න ඕන නැත්නම් වෙන නොඑක් නොඑක් රෝග ලක්ෂණ එනවා ඒ කිපෙන ප්‍රමාණය තීරණය වෙන්නේ අර විෂ වෙන්නේ ඇඟේ තියෙන ඒ කියන්නේ වාපිත්සෙම් කියන තුන්දසත් එක්ක තුන්දසින් තමයි තුන්දසිත. ඒ කියන්නේ නයා කියන සර්පයා දෂ්ට කරෝ වාතේ. පොළඟ කිය පොළොන් වර්ගයේ දෂ්ට කරොත් පිතේ. ඊට පස්සේ අනිත් කුත් මේ පොඩි සර්පින් දෂ්ට කරොත් සෙමේ. තුන්දසින් ඒක. ඒකේ ඒකට දාලා බේත් වර්ග කරන්න ඕන. අපි පාරම්පරිකව බේත් වර්ග නිෂ්පාදනය කරලා තියාගෙන ඉන්නෝ. ඒ වෙලටත් අපිට දැන් මෙහෙමනේ. දැන් අපි හිතමු ස්ත්‍රියක් එනෝ සර්පෙක් කාලා. අපි පුළුවන් තරම් නිරෝගී අවුරුදු 12න් පාතලා මේක හොයා ගන්න ඕන. එයාගේ මුත්‍ර ගන්නවා. පිරිමි ළමයිගේ මුත්‍ර දුනොත් තමයි ඒ ස්ත්‍රීට වැඩි වඩාත් හොඳයි. එතකොට පිරිමි කෙනෙක් දස්ත කළා වොත් ගෑනු ළමයිගේ අවුරුදු 12න් පාතේ නිරෝගී මුත්‍රාත් එක්ක කලවම් කළ බේත් වර්ග දෙන එක තමයි සුදුසු. ඉතින් දැන් මේ කලබලයට කෙනෙකුට මුත්‍ර ටික ගන්න බෑනේ. කවදාවත් දැන් ඉන්න බබාලා මුත්‍ර කරන්න කිව්වට මුත්‍ර කරන්නේ නැහැ. ලැජ්ජාව හැර දෙන්නේ නැහැ නේද? එක මුත්‍ර වරක් නැහැ. නමුත් අපිට ඕනමයි මේක. සර්ප විසට ප්‍රධානම දේ තමයි මේ මුත්‍ර වර්ග ගැනීම. ඒ කියන්නේ අනුපානෝ ඒ කියන්නේ බෙහෙතක් සමග අපි හිතමු දැන් කරපින්චි හොල අපි එහෙම නැත්නම් අපි හිතමු නිකර දලු කොටලා ඒක රෝගියට පුවන්න ඕන තවත් අනුපානෝ ඒ කියන්නේ ඔව් මුත්‍ර වර්ග එක පුවන්න ඕන. ඒක තමයි වඩා සුදුසු. ඉතින් කලබලයට මුත්‍ර ගන්න බැර නම් ඒකට මම ක්‍රමයක් හොයලා කියනවා පාරම්පරික. දැන් ළමයට මුත්‍ර බරත් නැහැ මුත්‍ර දෙන්නෙත් නැහැ. වද කහ ගැල්ලක් ගන්නවා. අරගෙන මීපැණියෙන් කළු ගල කුරච්ච කළා. බුරිය වටේ ගියා නම් විනාඩි 2යි දරුවගෙන් චූයක් කරනවා. සින්දි ගන්න තියෙන එක. එතකොට දැන් ගවයාගේ මුත්‍ර ගන්නවා. ගවයාට කියන්න බෑනේ මුත්‍ර කරන්න කියලා. නමුත් රෝගියා බේර ගන්න ඕනේ. මුත්‍ර කියන දේ සර්පවිෂට අවශ්‍යම දෙයක්. ඊට පස්සේ ගවයා බඳිනවා අපි කොට වෙන්න ගහක. බඳලා ගන්න වතුර පයින්ට්ටුව. ගවයාගේ ඔළුවට වක් කරනවා. ඒ ගමම පයින්ට්ටුව තනගෙන පස්ස පැත්තට. ගවයා දොස්තර කරනවා. ඒව අපි ගන්නවා. අරගෙන සර්පය බොහොම හොඳ දෙයක්. වේද මහත්මයා අපි දකින සමහරුන්ට මහ පාන්දර සර්පය දෂ්ට කරනවා. සමහරුන්ට මහ දවාලේ, මහ රාත්‍රියේ මේ සර්පය දෂ්ට කරන වෙලාවත් අනුව විෂ ශරීරගත වෙන ප්‍රමාණය සහ ඒ රෝගියාට අපහසුතාවය ඇති වෙන ප්‍රමාණය වෙනසක් ඇති වෙනවද? වේලාව බලපානවද? සතා කාපු වෙලාව රෝගියාට බලපාන්නේ කොහොමද? ඉරමුදුන් වෙලාව. අලුයම. මධ්‍යම රාත්‍රිය. සුදුසු නැහැ. එහෙම දෂ්ට කරාම විෂ වේගය වැඩි. ඒ වගේම ශරීර කොටසුත් තියෙනවා. දැන් අපි හිතමු ඉස්කබලට දෂ්ට කරා. ඒක සුදුසු නෑ. ඒ තරම් මාරාන්තික රෝග ලක්ෂණ එනවා. එහෙම නැත්නම් කිහිල්ල, ඉකිලිය, රහස් ප්‍රදේශී, අපේ පපුවේ තියෙන මේ තනියේ කළු ලපේ. ඒ වගේ ස්ථාන දෂ්ට කරොත්, එතකොට දන පොළොත් වැනි තැන් දෂ්ට කරොත් විෂ උග්‍ර විෂ එනවා. අචලා දැන් අපි සර්පෙත් දෂ්ට කර කියනවා. ඔයාට හෙට බෙහෙත් දෙන්න. එහෙම බෑ. උණක් හෙම්බිසහක් දෙන්න පොඩි බෙහෙතක් දීලා පෙන්ඩෝල් දෙකක් දීලා හෙට බෙහෙත කන්න. අද කෑවනම් අදම සුව කරන්න ඕන. අදම රෝගිය නිරෝගීම කරන්න ඕන. එහෙම ක්‍රමයක් මේක. ඒ කියන්නේ තෙලිජ්ජිවිලි සද පරම්පරාවේ මගේ සීයා මලකඳන් මගේ සීයලා මාමල තාත්තලා මලකඳන් නැගිටවල තියෙනවා. දැන් මම මේ අගෞරව කරනවත් ඉංග්‍රීසි වේදකමට පහරක් ගන්නවත් නෙමෙයි. ඉංග්‍රීසි වේදකම අපිට ඕන. බොහොම හොඳ දෙයක්. සර්පෙත් දෂ්ට කරොත් අපි කොළ හොයනකොට ලෙඩාට සනීපයි. හැබැයි ඒක ඇස් බැඳුවා. හේතුව මේ ශරීරයේ විෂ තියෙන ඒවා తాවකාලිකව හංගන රෝගිය සුවපත් කරනවා. ඊට පස්සේ විෂ නතර වෙනවා ශරීරෙ. ඒක නිසා වහාම සිංහල ප්‍රතිකාර ගන්න ඕනේ ඉංග්‍රීසි බෙහෙත් වලින් පස්සේ. නැත්තම් ඇස් පේන්නේ නැහැ, කන් ඇහෙන්නේ නැහැ, කොන්දේ අමාරුව, නහරිලි පීමි, අංශභාගේ නොයෙක් රෝග ලක්ෂණ එනවා. ඒක නිසා මම කියන්නේ සියලු දෙනාටම මේක අහන් ඉන්න සිංහල බෙහෙත් බොන්න ඕනේ. සිංහල බෙහෙත් බොන්න වෛද්‍යවරයෙක් හමු වෙන්න යනවත් වත්කම නැත්තම් කරන්න දෙයක් නැත්තම් කරපුංච කැඳ, යකිනාරං කැඳ, ඕනම් බෙහෙත් කඩේක තියෙන දශමුල අරිෂ්ඨය මේක බිවම අර තියෙන විෂ කොටස සේරම ශරීරයෙන් ඉවත් වෙනවා. ඊට පස්සේ නිරෝගී. දැන් ඉංග්‍රීසි ක්‍රමයට සර්පේ කාලේ විෂ මෘතාව කවදා බෙහෙත්නලාවකින් අචලා මේ කියන්න බෑ මෙයා පණ තියෙනවා කියලා. එයාලා කියන්නේ කෙලින්ම නිගමනේ මැරිලා. ඒක විෂ මෘතාව. විෂ මෘත නම් නලාවට අහුවෙන්නේ නැද මොනම දෙයකටත් අහුවෙන්නේ. අපේ සීලාට අපේ પરම්පරාවට බුදු බවත් වෙන්න අපිට මේ ක්‍රම කියලා තියෙනවා. එහෙම වෙලාවට දැන් අපේ ගාවට එහෙම කෙනෙක් ආවොත් අපි ගියානෝ රෝගියා ගාවට ගිහලා බලලා කහමිලිය පොඩ්ඩක් මේ කනේ ගානවා. ගෑම ඉලිප්පෙනවා නම්
පොඩ්ඩක් හරි ඉලිප්පෙනවා නම් රෝගියට පණ තියෙනවා. ඊළඟට අපි පොල් ඉරටු දෙකකින් පිටිපැත්තට ගහනවා. ගහලා ඉවර වෙලා මේ ඒක ඉලිප්පෙනවා නම් රෝගියට පණ තියෙනවා. එතෙන්දී අපි කරන්නේ මෙන්න මේ වගේ අපේ උපකරණ තියෙනම මේකට නස්නෙකට ගන්න බිංදු 8 බිංදු 16 ගන්න. බිංදු 8 දාලා මෙහෙම නාස්පුඩු දෙකට දාලා පිඹිනවා. හොඳට පිඹිනවා. පිඹෙන් පස්සේ ඉක්මනටම මේ රෝගිය නැගිටිනවා. මලකඳ නැගිටිනවා. ඊට පස්සේ අපිට තියෙන ඒ එතකොටම අපි ඉක්මනටම කරන්න ඕන දෙයක් තමයි S2 ආරක්ෂා කරන්න S2කට තැඹිලි ලොඳ හෝ වෙනත් බේත් වර්ග දාන්න ඕන. කන් දෙකට හීරස් වැනි දේවල් දාලා ඒව ආරක්ෂා කරලා ඔළුවත් ආරක්ෂා කරලා ටග් ගාලා බේත් වර්ග දෙන්න. අපි හිතමු දැන් අපි මේ රෝගිය පොළඟේ කාලේ දැන් ඇවිල්ලා තියෙනවා. මේ රෝගියට බොහොම අසාධ්‍ය රෝග ලක්ෂණ තියෙනවා. එතෙන්දී අපි මෙන්න මෙහෙම කරන්න. අවර දෙසේ දෙමටේ පොත්. දෙමට ගහක් ගාකට ගිහිල්ලා බස්නාහිර පැත්තෙන් අපි මුලක් උගුලගෙන මේක උළුහල් හින ටියල් දාලා හොටල උළුහල් හින ටියල් දාලා කැඳ පිහලා දෙනවා. එතකොට පොළොන් විස ශරීරෙන් ඉවත් වෙනවා. අවර දෙස ඒ දෙම ටේ පොතු කොටායුස වතුර දමා අන මිමිරි කලායුස මිතුරු උළුව හින ටි කැඳ මෙකී ලෙස උතුරු වාලු කැවුතට වැදි පොළොන් විස ජෛව විවිධත්වයෙන් වෛවර්ණ වුණ දකුණ ගහකොළින් පමණක් නොව සතා සර්පයාගෙන්ද බහුල බිම් කඩක් බව නොරහසක්. මේ පොළව අයිති අපි හැමෝටමයි. අපි අපිව දැනගෙන සිටින තුරා අපිට අපිව තර්ජනයක් නෙමේ. ආයුබෝ සුඛී දීඝා